ටෙක්මාස් YouTube channel එකට හැමෝම ආයිබෝවන් කියලා පිළිගන්නවා. අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ M02S phone එකේ password එකක් එහෙමත් නැත්නම් pattern lock එකක් ඉවත් කරගන්න පුළුවන් ඉතා සරල ක්‍රමයක් ගැන. මේ ක්‍රමය භාවිතා කරලා ඔයාට ගොඩක් Android phone වල lock එක ඉවත් කරගන්න පුළුවන්. මේ විදිහට lock එක ඉවත් කරනකොට phone එකේ save කරලා තියෙන photos videos, contact numbers ඇතුළු සියල්ල ඉවත් වෙන බව හොඳින් මතක තියාගන්න. එහෙනම් දැන් අපි වීඩියෝ එකට යමු.